හෙලෝ, මම රජයේ ලියාපදිංචි හෝමියෝපති වෛද්‍ය මේෂානි ෆ්‍රැන්සිස්. අපි බලමු මේ හෝමියෝපති වෛද්‍ය ක්‍රමය මගින් ප්‍රතිකාර කරන්න පුළුවන් රෝග මොනවද කියලා. ක්‍රොනික් ඩිසීස් වගේම ඇකියුට් ඩිසීස්. ඒ කියන්නේ නිදන්ගත රෝග වගේම තීව්‍ර රෝගවලට ප්‍රතිකාර කරනවා. සන්ධි ආශ්‍රිත රෝග ගත්තොත් ආතරයිටිස්, රුමැටොයිඩ් ආතරයිටිස්, ගවුට් වගේ තත්ත්ව. ඊට අමතරව ශ්වසන පද්ධති ආශ්‍රිත රෝග ගත්තොතින් පීනස, ඇදුම, කැස්ස, සයිනසයිටිස් වගේ රෝග. සියලුම කාන්තා රෝග. වකුගඩු මූත්‍රාශය ආශ්‍රිත රෝග, විශේෂයෙන්ම වකුගඩු ගල්. ඊට අමතරව පොතු කබර, සුදු කබර වැනි දද කුෂ්ඨ වැනි චර්ම රෝග හටගන්නා රෝග. සයටිකා වගේ ස්නායු පද්ධතිය ආශ්‍රිත රෝග. පාකින්සන් ඩිසීස්, ඒ වගේ ඕනම රෝගයකට අපේ ගාව ප්‍රතිකාර තියෙනවා. මේ හෝමියෝපති වෛද්‍ය ක්‍රමය ඉතාමත් සුරක්ෂිත, අතුරු ආබාධ රහිත වෛද්‍ය ක්‍රමයක්.